Apple ලා Android copy කරලාද? මේ තියෙන්නේ top iOS features. මේ වීඩියෝ එක බලලා ඔයාලම කමෙන්ට් එකක් දාන්නකෝ. ඔයාලට දැන් iOS 18 එකේ apps lock කරන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ app එක උඩ long press කරලා require Face ID click කරන්න. ඒ වගේම ඔයාට apps hide කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට දැන් apps ඕනෑම තැනක තියන්න පුළුවන්. ඊළඟ දේ තමා ඔයාට icons and widgets dark theme එකට convert කරන්න පුළුවන්. And icons ලොකු කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ widgets and icons අවශ්‍ය විදියට කලර් එකත් change කරන්න පුළුවන් හරියට Android වගේ. ඔයාට අලුත් control center එකක් හම්බ වෙනවා. මේකේ icons වල ඔයාට size change කරන්න පුළුවන්. එහෙ මෙහෙ move කරන්න පුළුවන්. අලුත් pages add කරන්න පුළුවන්. ඒ වගේම දැන් ඔයාට ගොඩක් controls බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා දන්නවද දැන් ඔයාට screen lock එකේ තියෙන shortcut එකත් change කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ action button එක ඔයා කැමති control එකට set කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා කැමති app එකක් open කරන විදියට set කරන්න පුළුවන්. ඊළඟ දේ තමා ඔයාගේ icon එක ඔයාට එහෙමම widget එකට convert කරන්න පුළුවන්. ඒ වගේම අවශ්‍ය විදියට resize කරගන්නත් පුළුවන්. So මේ වීඩියෝ එක iPhone fan boy කෙනෙක්ට share කරන්න and Android fans ලා මොකද්ද හිතන්නේ කියලා පල්ලෙහා කමෙන්ට් කරන්න. Peace.